Welcome to ePal channel. Why PayPal limitations? PayPal ගැන වෙනම playlist එකක් තියෙනවා vital info කියලා. ඉතින් ඒකෙත් මේක briefly කතා කරලා තියෙනවා. ඉතින් ඒක තැනකටම කතා කරද්දී ගොඩාක් කට්ටිය මේ videos බැලුවත් අදටත් අහනවා මේ ඇයි මේවා limit වෙන්නේ? මොකද්ද මේකේ reason එක? ඉතින් limit කොමේ වචනෙට තාම පොඩ්ඩක් අර bias එක තියෙනවා. ඉතින් මේ PayPal limit වෙන්නේ ඇයි? මොකද්ද reason එක? verifications න තමයි මේක limit වෙන්නේ. limit වෙන හරි permanent sorry මේ temporary limit වෙන්නේ verification එකක් කරන්න. මොකද මේ verification කියන්නේ කොළුට දාගෙන මේ limit කියන වචන උඩට දාගන්න නැතුව වෙන දෙයක් නැහැ. verification කරන්න තමයි ඒගොල්ලෝ PayPal එකේ මේ temporary limit කරන්නේ. ඇයි ඒ? when you get funds to your account unusual මේ කියන්නේ ඔයාගේ account එකට ඔයාගේ bank account එකට ඔයාගේ funds එනකොට unusual විදිහට එනකොට unusual behavior එනකොට ඔයාට call එකක් එනවා. බලන්න ඔයාගේ සාමාන්‍යද පාව අපි හිතමු රැකියාවක් කරන කෙනෙක්ට රුපියල් 30000ක 40000ක පඩියක් ඒ අතරතුරේ කෙනෙක් ලැබෙනවා නම් එකපාරටම යාට මාසිකව රුපියල් 3000 වගේ එක account එකට වැටෙනවා එක දිගට. එතකොට ඒක unusual behavior එකක්. මොකද අපි KYC කියන්නේ know your customer කියන මේකෙදී බැංක් එකෙන් අහනවා ඔයා කරන රැකියාව මොකද්ද කොහෙන්ද funds එන්නේ ඒ ටික අහලා තමයි ඔයාට fill කරන්න දෙන්නේ. එතකොට දැන් PayPal එක අමතක කරලා නිකන් තපරයකට හිතුවොත් ඔයාගේ බැංකුවට account එකට සල්ලි එනවා නම් ඔයාව බැංකුවෙන් අනිවාර්යෙන් අහනවා කොහෙන්ද මෙච්චර funds එන්නේ කියලා. ඉතින් අන්නේ ඒ හා සමාන එකක් තමයි මේ limitations කියන්නේ. ඉතින් ඔයාගෙන් අහනවා රෙඩ් කොහෙන්ද මේ funds ආවේ? මොකක්ද ආවේ? අන්න ඒ වගේ. ඉතින් ඒක මේ funds අහනකොටත් වඩා PayPal එකෙන් කරන්නේ ඔයා මේකේ යවුවද? ඔයාගේ මොනවාද bank details? ඔයා කවුද? අන්නේ විස්තර ටික අහනවා. ඒ විස්තර දැන් KYC කියලා වෙලාසනේ මේකක් තියෙනවා PayPal එකෙන් අහන්නේ. ඊට පස්සේ මම කියන්නේ දැන් අපිට සදාකාලිකව එන්න පුළුවන් නේ funds එන විදිය මේ වුණොත්. ඉතින් යන funds එන විදිය මේව කරගන්න තමයි unusual behavior එක තියෙනවා. right මේවට මොකද කරේ කිය අහනවා. එතකොට බැංකුවෙන් අපි ලංකාවේ අපි සාමාන්‍ය ජීවිතේ බැංකුවකින් අහනවා හා සමාන එකක් තමයි මේගොල්ලෝ අහන්නේ right. මොකද්ද මේක උනේ? මේකේ fulfillment කරාද? මේකේ tracking numbers කො? ඔයාගේ ID එක confirm කරන්න නැවත. ඔයාගේ billing proof confirm කරන්න නැවත. ඉතින් ඒක හැමදාම තියෙන්න පුළුවන්. එක limitation එකක් ගොඩ දාගත්ත කියලා තව එකක් එන්න හැකියලා හිතන්න එපා. තව එකක් අත ළඟ එන්න පුළුවන්. ඔයාගේ behavior එක අනුව. ඉතින් වාදන කරනවා හරියාකාරව behavior එකක් ඒකේ build up කරගන්න PayPal එකේ trust එක build කරගෙන. ඉතින් කවුරු හරි කියනවා නම් මට limitation එකක් එන්නේ නැහැ කියලා මම හැම වීඩියෝ එකම කියනවා ඒක බොරුවක්. ඔයාට limitation එකක් එන්න පුළුවන් verification කරන්න. ඉතින් හැමදාම හැම PayPal වීඩියෝ එක මතක් කරනවා ලංකාවේ ඉන්න මේවා හදලා දෙන කට්ටිය ලංකාවේ ඉන්න මේවා හරියාකාරව මේවා කරන කට්ටියක්. ඉතින් ඒගොල්ලන්ට thank you කියන්න මෙච්චර කාලයකට මේක පරිස්සම් කරගෙන ගයිඩ් කරගෙන ආපු වෙනවට. අන්න ඒක ඇත්තටම කරන්න ඕන දෙයක්. මොකද කොච්චර මේ eBay account හැදුවත් නැහැ අපිට මුදල් ලංකාවට ලබා ගන්න හැකියාවක් අපිට තිබෙන්නේ නැත්නම් ඒ කියන්නේ දන්න ගොඩක් කට්ටිය ඉන්නවා. මේ මම දන්නේ අල්ප ප්‍රමාණයක්. ඉතින් ඒගොල්ලොන්ගේ ගයිඩ්නස් එකකුයි ඒගොල්ලෝ දෙන දේ කියන තමයි අපිට හැකියාව ලැබිලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට thank you කියන්න ඕන ඔක්කොම කලින්. right මේ BS එක දුරු කරගන්න ඔලුවට දාගන්න verification process එකක් ඕන තැනක verifications තියෙනවා. ඉතින් ඒකට තමයි අපි ලෑස්ති විය යුත්තේ මොන හරි දෙයක් වුණොත්. same principle apply. හැම ඕන එකකට apply වෙන එක තමයි මේ වෙන්නේ. අපිට verifications වලට අපි යා යුතුයි. right එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ තියෙනවා ePal hub ඒක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා description එකේ mention කරලා තියෙනවා details ටික. ඊට අමතරව FB page එක තියෙනවා, FB group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න. එහෙනම් බොහොම ස්තුතියි. all the very best. bring more to Sri Lanka. happy selling.